පිච්ච උන් කාලා ගන්න ලිපු දාලා. ඈ ඒ මහා සීන් එක දන්නේ නෑ නේ. මේ මනුස්සයාට කොටලා තියෙනවා ලව් කේස් එකක්. ලව් කේස් කපලා ඒක හොස්පිටල් එකට. කපලා මේ හොස්පිටල් එකට අරන් ගිහලා තියෙනවා. ගියොත් තමයි ගෙන් තියලා තියෙන බයික් එක. ආ? ඒ ලක්ෂ 6ක් විතර වෙනවනේ. වෙලාවට යනවා. VI නම්බරයක් අර. වෙලාවට යනවනේ. அவர்கிட்ட போயிட்டு கேட்டா தான் தெரியும் ஹாஸ்பிட்டல்ல. அவர்கிட்ட கேட்டா தெரியும். එතන කට්ටිය ඉන්නවද? ඇති නේ. என்னய்யா நீங்களும் சின்ன பிள்ளைங்க மாதிரி நடந்துக்க மாட்டீங்க. මට අර අර දෙන්නම කොටලා මේ ගිලිමු කියලා ඉන්නවා. වෙලා දැන් එයා කුලියට ගිහලා හිටියා රුෂ්ටාවත්තේ. රුෂ්ටාවත්තේ අල්ලපු ගෙදර කෙල්ලත් එක්ක එයා ඔය යාළු වෙලා ඉඳලා තිනවා. එයා මේ අය අපේ බෑනා. ඉඳලා අපි දැන් නැතන අපේ දුව ඇවිල්ලා තව ගෙදර කුලියක ඉන්න කුලියේ ඉන්නකොට මෙයා කොළඹ ඉඳලා එයා දුවත් එක්ක ඉඳලා මේ මාසයක් මේ ඇවිල්ලා මේ අත එයා මගේ දුව සැක වෙලා එයාත් එක්ක සණ්ඩු වෙලා තිනවා. මගේ දුව අලවාංගු ගහලා කලන්ත වෙලා වැටිලා ගෙනලා කුලිය ගෙදර මීට කලින් මෙයා වගේ ඔයාගේ දුවට ගැහුවා. මෙයාට අලවං ගාලා මගේ දුව ගෙනලා කුලිය හිටපු ගෙදරට ගෙනලා දාලා අපිට කෝල් කරා මගේ දුවට මොනවද යක්කක් වගේ මේ රෑ කෑ ගහනවා කියලා. අපි ගිහලා බලනකොට දුවට මෙතන අලවංගු ගහලා. ගහලා හරි. ඊට පස්සේ දැන් අද මොකද්ද උනේ කියන්නකෝ. පස්සේ කියන්නේ මේ පස්සේ දැන් ආපහු මේක ආරංචි කරලා පොලිසියට ගියා. පොලිසිය අද කතා කරුවා එයාත් තව පොලිසියට. එවිලා කිව්වා මා දුව ගෙනියන්න මං එහෙම එක්කෙනෙක් නෑ එහෙම කරලා නෑ කියලා. අපි දුව එක්කගෙන යනවා කියලා සර් එක්ක පොලිසියෙන් ඉඳලා අපි පොලිසිය ඉන්නවා මමයි මගේ නෝනා ඉන්නවා පොලිසියේ. මෙයා මගේ දුව එක්කගෙන යනවා කියලා ගිහිල්ලා අර බෝක්කේ තියන ඒ කෙල්ලව කතා කරලා ඇවිල්ලා මේ දෙන්නම ඒ දෙන්නම බෝක්ක ඇතුලේ ඉන්නවලු. එතකොට ඔයාගේ දුවව දාලා ඇවිල්ලා ආ දාලා පොලිසියට කිව්වා මං නෑ එහෙම යාළු වෙලා ඉන්න අනික් කෙල්ලත් එක්ක අනික් කෙල්ල බෝකොට් නවත්තලා පොලිසියට එලක එහෙම එකක් නෑ මගේ දුව මං ගෙනියන්න කියලා අපි සමාදානෙ හිටියා හරි කමක් නෑ ගෙනියන්න කියලා. යනකොට ඒ කෙල්ලේ බෝකෝ නවත්ත මෙයා සෙල්ෆි ගහගෙන ඉඳලා ඒ මගේ පුතලා ඒ ඉඳලා ඇවිල්ලා තියෙන්නේ. රොසිටා එකේ ඉන්න කෙල්ල. ආ රොසිටා කෙල්ලෙත් එක්ක. ඊට පස්සේ කවුද බයික් එකේ ගිහලා තියෙන්නේ? බයික් එකේ තින්නේ මේ බෑනයි මල්ලි ගිහලා තියෙනවා. බයික් එක කාගේද? බයික් එක මං තමයි අරන් දුන්නේ. ඔයා අරන් දුන්නේ. දැන් කාගේ නමටද තියෙන්නේ? ඒක එයාගේ නමට තමයි තියෙන්නේ. හරි. ඊට පස්සේ කවුද දැන් ගිනි තිබ්බේ? ගිනි තිබ්බේ මම පොලිසියට එතකොට එයාගේ කපලා තියෙන කවුද? මෙයා කියනවා මේ පුතලා ගෑවා කියලා. ඔයාගේ පුතා මම දැක්ක නෑ. ඔයාට පුතාලා කී දෙනෙක් ඉන්නවද? මම දෙන්නෙක් ඉන්නවා. ඒ දෙන්නම ඇවිල්ලා තියෙනවද මෙතන ප්‍රශ්නේ? ආ පොලිසිය ඇවිල්ලා තියෙනවා. නෑ මෙතන ප්‍රශ්නෙට ආවද මේ කට්ටිය මෙතන ගහගද්දි? මේ ගාදී ආවේ නෑ. ආවේ නෑ. එතකොට ඒ විතර පොලිසියට ආවෙත් නෑ පුතලා කවුද එතකොට මෙයා මේ කපලා තියෙන්නේ? කපලා තියෙන්නේ කියලා මේගොල්ලෝ තමයි කියන්නේ මේ කොතනද කපලා තියෙන්නේ? අර බෝක්කෝ ගාව. නෑ ඇඟේ කකුලද? ඒ බැලුවේ නෑ කොහොමද මම බැලුවේ. බැලුවේ නෑ නේ. නෑ මගේ දුව කලන්තේ වෙලා වැටුණා. වැටුණාකොට දුව මිනිස්සුන් ගාක් හිටියා. මගේ දුව පාරේ කලන්තේ වෙලා යනකොට තමයි මම ස්පීඩ් දාට ගෙනලා දුන්නේ. එතකොට දැන් එතන අර කෙල්ල ෆොටෝ එක ගහද්දී ඒ කෙල්ල කෝ? ඒ කෙල්ල පෙන්නලා ගියාලු. දුවලාද? ආ.